අයබෝවන් සියලු දෙනාට මම කතා කරන්න හිතුවේ තුරඩෝ කැම්පස් එකෙන් අධ්‍යාපන ලැබලා ජීවිතේ සාර්ථකත්වය කරගත්ත ශිෂ්‍යෙක් හැටියට ඔබ සියලු දෙනාම තන්න මේ වෙලාව හිතුවේ. ඇත්තමයි අදම මේ කතා කරන වෙලාවේ මුළු ඉස්රායල් මම ඉන්නේ ඉස්රායල් රටේ මුළු ඉස්රායල් රටටම අද එකලංගේ නිදහස් දිනය වරුදු 69ක් වෙන ඉතින් ඔබට වෙන ඇති මේ ඉන්නේ මම බලා ගන්න මගේ සීයා. අද මම මෙතන මේ රැකියාව කරන්න ඇත්තරම හිතා කරකස රැකියාවක් මන්ද ඔහු කැටිරේකින් හැබි සම්පූර්ණයෙන්ම ඇඳක ඉන්න කෙනෙක් වගේ විචාය එක තමයි ඔගේ ඔහු හැම්බෙලේම ඉන්නේ. ඉතින් මේ හැමදේම මට සාර්ථක ජීවිතය සාර්ථක කරගන්න විටුහලක් වුණේ සුරාඩෝ කැම්පස් කියන ආයතනය. මන්ද මම මේ රටට එන්න පෙර මම පන්නිපිටි අසලින් යනකොට මම දැක්කා ඒගොල්ලන්ගේ ලොකු කටවුට් එකක් ගහලා තියෙනවා මෙන්න කියා ගිවසලා මෙන්න එහෙම පුහුණු කරනවා විදේශ රටවල් වලට රැකියාව සඳහා. මම දිනක් ගිහිල්ලා සුරාඩෝ කැම්පස් ආයතනයේ කලමනාකරීත්වයත් සමග ඒ වගේ බුද්ධික සර්ත් එක්ක කතා බහ කරා. සෙරසුරා දිනක මට හොඳට මතකයි ඔහු මට කියලා දුන්නා කොහොමද ජීවිතේ ජය ගන්න මේ ෆීල්ඩ් එකෙන් කොහොමද යන්නේ කියලා. ඇත්තමයි අද ඇත්තටම මට හරි සතුටුයි. මම ඉහළ තෘප්තිමත් රැකියාවක් කරනවා. ඒ වගේම මට ජීවිතේ ලබන්න පුළුවන් උපරිම මම සැලරි එකක් ලබනවා. ඒ වගේම මේ සැලරි එක ලබන ගමන් මට තියෙන බෙනිෆිට්ස් ගැන මම කියන්න ඕනේ. ෆ්‍රී ඇකමඩේෂන් කියන්නේ 100ත් එක්ක 100ක් ගෙදරමයි මම ඉන්නේ. ඉතින් කෑම බීම ඉදුම් හිටුම් හැම දෙයක්ම හම්බ වෙනවා. හම්බ වෙන පඩියක් තියෙනවා නේ මේ රටේ මුදලෙන් ෂේකල් 5000ක් 5000ක් කියන මුදලක් අපිට හම්බ වෙනවා අපේ වැටුප විදියට. ඉතින් ඒ වැටුප ලැබෙනකොට ඒ වැටුප සම්පූර්ණයෙන් ඉතුරු කරන්න පුළුවන්. මොකද මන් දෙයත් හැම දෙයක්ම ගෙදරින් අපිට සපයලා දෙනවා. එංගලන්ගේ දුවලා පුතාලා එංගලෝ ඇවිල්ලා. ඉතින් ඇත්තම මේ ඊශ්‍රායල් කියන රට ගොඩාක් මානුෂීය රටක්. ඒක ගැන කියන්න ඕනේ යුද්ධය අතින් මොන දේ එංගලෝ කරත් එංගලෝ රට බේර ගන්න උනාට මිනිස්සුන්ගේට දෙන්න පුළුවන් උපරිම බෙනිෆිට්ස් එංගලෝ දෙනවා. ඒ වගේම මිනිස්සුන් කියන්නේ යුද්ධ අතින් එහෙම ප්‍රබල වුණත් ඔවුන් මානුෂික විදිහට මිනිස්සු ගැන හොයලා බලනවා. ඉතාමත් හොඳයි.